කසුප් S YouTube channel එකෙන් පවත්වපු giveaway එකෙන් drone එක දිනාගත්තේ මම. ඉතින් දැන් මට drone එක ලැබිලා තියෙනවා. මම දැන් ඒක open කරන ගමන් ඉන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේ drone එක වගේම තවත් drone එකක unbox video සහ මේ giveaway එක ගැන දැනගන්න පුළුවන් ඔයගොල්ලන්ට කසුප් S YouTube channel එකේ තියෙන එක video එකකින් තියෙන ඔයගොල්ලන්ට ඒක ගිහලා බලන්න පුළුවන්. අනිවාර්යයෙන්ම බලන්න. ඉතින් හොඳ ආරක්ෂාකාරී විදිහට pack කරලා ගෙදරට මේවල තියෙන drone එක. drone එක ගැන කතා කරන නම් ඇත්තටම හොඳ quality එකක් තියෙනවා. budget එකත් එක්ක යන හොඳ drone එකක් කියලා කියන්න පුළුවන්. කැමරා quality උනා ගොඩක් හොඳ මට්ටමක තිබුණා. ඉතින් ගොඩක් ස්තුතියි කසුප් අයියේ මේ වගේ ත්‍යාගයක් ලබා දීම පිළිබඳ giveaway එකකින්. ඇත්තටම ගොඩක් සතුටුයි. මට හිතා ගන්නත් බැරුණා මම තමයි giveaway එකෙන් දිනලා තියන්නේ කියලා. ඉතින් ගොඩක් ස්තුතියි. අපි drone එක යවලත් බලමු ඉතින් මොන වගේ තත්ත්වයක්ද තියෙන්නේ කියලා. කැමරා quality ඒ වීඩියෝ එකත් මම දාන්න. ඉතින් කසුප් S channel එකෙන් අනිවාර්යයෙන්ම කියන හොඳ දේවල් කියලා අපි හැමෝම දන්නවා. ඔයගොල්ලෝ කසුප් S පරණ වීඩියෝ බලලා තිනවා ඔයගොල්ලෝ ඒක දන්නවා ඇති. ඇත්තටම බජට් එකට ගන්න පුළුවන් ගොඩක් හොඳ දේවල් තමයි තියෙන්නේ. ඉතින් ගොඩක්ම සතුටුයි මේ වගේ ත්‍යාගයක් ලබා දීම පිළිබඳව. ඒ වගේම තමයි giveaway එකට සහභාගී වෙලා ජයග්‍රහණය කරන්න බැරි වුණ අයට කියන්නේ. ඔයගොල්ලෝ අධෛර්යමත් වෙන්න එපා. අනිවාර්යයෙන්ම තවත් giveaway තියෙන ඒවටත් ඔයගොල්ලෝ සහභාගී වෙන්න. ඒවෙන් ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම දිනන්න පුළුවන්. ඔයා channel එකට අලුත් වෙන්න පුළුවන්, පරණ වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ හැමෝටම සහභාගී වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ සහභාගී වෙලා බලන්න අනිවාර්යයෙන්ම දිනන්න පුළුවන්. ඉතින් අපේ සහයෝගය තමයි කසුප් S අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙන්නේ. අපි අපේ සහයෝගය අපි පුළුවන් විදිහට ලබා දෙමු. ඉතින් ඔයගොල්ලෝ ඉදිරියේදී giveaway වලට සහභාගී වෙන්න අනිවාර්යයෙන්ම දිනන්න පුළුවන් වෙයි. එහෙනම් ඉතින් සුබ දවසක් ඔයගොල්ලන්ට. හෙලෝ කොහොමද ඉතින්? ඔන්න ඔයාලා මුලින්ම අද බලන්න ඇති අපේ drone giveaway එක වෙන් කරපු මල්ලි ලස්සන වීඩියෝ එකක් කරලා තිබ්බා. මට ඔයාලටත් පෙන්වන්න හිතුණා වීඩියෝ එක. ඒ නිසා තමයි ඒක මුලින්ම දැම්මේ. අද නම් unboxing වීඩියෝ එකක් ගෙනල්ලා නැහැ. මට ඒ වීඩියෝ එක ලස්සනට තිබිච්ච නිසා ඔයාලට පෙන්වන්න සහ මම කලින් සතියේත් giveaway එකක් තියුවා. ඒකේ ගැනත් කියන්න කියලා හිතුණා මේ සතියේත්. මෙන්න මේ පේන Bluetooth speaker එක දිනා ගන්න chance එක තියෙනවා. මම සති දෙකක් තමයි කල් දුන්නේ. දැන් සතියක් ගිහිල්ලා තියෙනවා. තව සතියක කාලයක් තියෙනවා විනව තෝරන්න. ඔයාලට තාමත් කාලේ තියෙනවා මේ Bluetooth speaker වින් කරන්න පුළුවන්. එහෙනම් මට විශේෂයෙන්ම අද මල්ලිගේ වීඩියෝ එක ලස්සන නිසා ඔයාලට පෙන්වන්න තමයි උමනාව තිබ්බේ. මම මේ වීඩියෝ එකෙත් පහලින් දාන්න description එකේ Bluetooth speaker එක වින් කරන්න මොනවද කරන්න ඕන කියලා. අපි ඊළඟ සතියේ වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙනම් මාව subscribe කරලා තියාගන්න මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න. giveaways අපි ඉස්සරහටත් තියමු. ඔයාලගේ අරම වීඩියෝ එකේ මල්ලිත් කියන ඔයාලා දකින්න ඇති. ඔයාලගේ support එක තමයි මටත් ඕන. ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් ගේන්න. එහෙනම් අපි subscribe කරලා දිගටම අපිත් එක්ක ඉන්න. අදට ගිහිල්ලා එන්නම්. goodbye.